තෙල්මිල වැඩිවීම සම්බන්ධයෙන් අදහස් පළ කළ අමාත්‍ය අකිල විරාජකාරියව සම්මහතා. ලෝක වෙළඳපොලේ තෙල්මිල ඉහළ යනකොට අපිට තෙල්මිල පහළ යවන්න බෑනේ. ඒක සාමාන්‍යයෙන් මොලයක් තියෙන කෙනෙකුට ඔය අන්ධ වෙලා දේශපාලනෙන් පහර දෙන අයට නෙමෙයි. ඕනම කෙනෙකුට තේරෙනවා ලෝක වෙළඳපොලේ මෙතරම් තෙල්මිල කිසි දිනක මොන කාලෙකවත් ඉහළ ගිහිල්ලා නැහැ. හැබැයි අද ඔය තෙල්මිල ගැන කතා කරන උදවිය මීට අවුරුදු 4කට ඉස්සෙල්ලා තෙල්මිල විකුණපු වඩා අඩු මුදලින් තමයි තාමත් අපි විකුණන්නේ පෙට්‍රල් වගේ වගත්. ලෝක වෙළඳපොලේ තෙල්මිල අඩු වුණාම නැවතත් ඒ තෙල්මිල ඒ විදිහටම අඩු කරනවා. අපි මේවර ඩීසල් මිල වැඩි කරලා නැහැ. ඒක ජනතාවගේ ඉදිරියදා දේවල් වලට විශේෂයෙන් බස් ගාස්තු භාණ්ඩ මිලට බලපාන නිසා. ඒතරම් ලෝක වෙළඳපොලේ ප්‍රශ්න වලට මුහුණ දුන්නත් අපි කොහොම හරි ඒක ආණ්ඩුව දරාගෙන අපි ඒව පාලනය කරන්න උත්සාහ කරමු. පළාත් සභා මැතිවරණයේ කඩිනමින් පැවැත්වීම ගැන නියෝජ්‍ය අමාත්‍ය ලසන්ත අලගීවන්න මහතා අදහස් දැක්වුවා. අපේ පක්ෂ දෙක මේ මැතිවරණයේ කඩිනමින් පැවැත්වීම වෙනුවෙන් අවශ්‍ය ක්‍රියාමාර්ග අනිවාර්යෙන්ම ගන්න. මැතිවරණ ක්‍රමයක් නීතිගත කිරීම සම්පාදනය කිරීමේ වගකීම තිබෙනේ පාර්ලිමේන්තුවට. පසුගිය මැතිවරණයේදී මේ රටේ ජනතාව කිසිදු දේශපාලන පක්ෂයකට බහුතර බලයක් පාර්ලිමේන්තුව තුළ ලබා දුන්නේ නැහැ. ජනතාව කිව්වේ පාර්ලිමේන්තුව නියෝජනය කරන සියලුම දේශපාලන පක්ෂ ඒකරාශී වෙලා රට කරන්න රට පාලනය කරන්න කියන පණිවිඩය තමයි ලබා දුන්නේ. ඒ අනුව මැතිවරණ ක්‍රමයක් ප්‍රතිපත්තිමය වශයෙන් සකස් කිරීමේදී සියලුම දේශපාලන පක්ෂවල අදහස් යොදවා ලබා ගැනීම තරමක් අපහසුයි. ඒක විය යුතුයි. ඒකාබද්ධ විපක්ෂයේ ජනපති අපේක්ෂකයා කවුරුන්වත් එජාපයට අභියෝගයක් නොවන බව පැවසූ රාජ්‍ය අමාත්‍ය සුජීව සේනසිංහ. ඔක්කොටම ගෙදර යන්න සිද්ධ වෙනවා. වෙන කවුරු පුද්ගලෙ තමයි ඔය පැති ඉස්සරහට යම් නායකත්වයක් දෙන්න සිද්ධ වෙන්නේ. කවුරු ආවත් අපිට තරගයක් නෙමෙයි. තමන් සම්බන්ධයෙන් මම හිතන්නේ යම් කිසි තක්සේරුවක් ලබාගෙන තියෙන ජනතාවගෙන් ඔය හැම රාජ්‍ය පක්ෂලම. ඉතින් අපිට තියෙනවා අද තුරුම්පු විශාල ප්‍රමාණයක් අදාති පක්ෂ ඉදිරි අනාගතේ වෙනුයි. ජාතික පුවත් කෙටි පණිවිඩ සේවාව රූවැලට්ස් සක්‍රිය කිරීම සඳහා ආර්.ජී.එස්. තනක් නිවුස් ලෙස සටහන් කර 880ට කෙටි පණිවිඩයක් යොමු කරන්න. නැතිනම් 0111 588 02ට ඇමතුමක් ලබා දෙන්න.